හලෝ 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 හලෝ, කොහෙද යන්නේ? සර් මේ මං මේ වැඩ ඉවර වෙලා ගෙදර යන ගමන්. මොනවද අතේ තියෙන්නේ? මේක ඇවිල්ලා සර් නැචරල් ස්වාභාවික මේ මං නිෂ්පාදනය කරන මල්. ආ හොඳයි හොඳයි. දැන් මොකද මේ මර දැන් රෑ 12ත් පහු වෙලා මේ මොකද කරන්නේ? 12ත් පහු වෙලා කියන්නේ සර් මේක තමයි අර මේ මිනිස්සු ඒ කියන්නේ අර ගානට පාරේ ඒ කියන්නේ සීන් එක ඔව්, ඒක තියෙන්නේ මේ වගේ වෙලාවට. මේ වෙලාවට තියෙන්නේ. දැන් කොහෙද යන්නේ ඉතින් ඔය ගෙදර යන ගමන්ද වැඩ ඇරලා ගෙදර යන? මේ දැන් මේ පවුලයි ළමයි තුන්දෙනයි මග බලාගෙන ඉන්නවා මං එනකන්. මේ මං ඉතින් පොඩි උන් තුන්දෙනා බලන්න දැන් මේ ගෙදර යන ගමන්. මේ සින්දුවක් කියන්න බැරිද? සින්දුවක්. සින්දු සර් ඒ කාලේ මමම ලියපු සින්දුවක් තිබුණා මේ. කියන්න බලන්න සින්දුව. කැමති දෙයක් ගෙනත් දෙනවා. ඔයාට හිතා ගන්න බැරි දෙනවා මේක. සර්ප්‍රයිස් එක. කැත අරන් යන්න ඕනේ නැග්ග කලබල දෙන්න බරට පාත් වෙන්න යන්න ඕනේ නැග්ග ගමන් බැද්ද පිටට එන්න ඕනේ යන්න එපා නිකන් ඉන්න මල්ලාට දෙන්න කියන්නේ රැප මං අද තියෙන තාලවලට මේක මගේ ජීවිතේ මම යන තාල බෝතලේ මේ මට ගෙනත් දෙන්න මල්ලි කාලේ බෝතලේ ඒ එන්න එපා මට තියෙන පහරට ඕපරේ ඒ මල්ලි එන්න එපා මචං රැප් කියන්න මේ රැප් මගේ ජීවිතේ නිග සිංගල් ලයිෆ් ආ කන්න බටර් එක පොඟ වන් වේ පස් මට යන්න බැරි වුණාට බං කැම්පස් මේ සීන් එකේ මම දැන් අඳින්නේ පැම්පස්. නියමයි මල්ලි සුපිරි. හැබැයි ලස්සනයි ආයි කියන්න එපා හැබැයි. මම අපි ගිහින් එන්න. හරි. මේ සර්. ඔව්.